මම ලිවේරා. මගේ හස්බන්ඩ් පපුවේ අමාරු හැදිලා සනීප නැතුව ආවා ඊයේ මෙඩිකෙයාර් හොස්පිටල් එකට නාවින්නේ. ආපු ගමන්ම මෙහෙ බාර අරගෙන සේලයින් එහෙම දීලා මෙයාට වමනෙත් ගියා, බඩේ කොරේකුත් තිබුණා, සේලයින් දීලා ලේ අරගෙන ECG එහෙම කරලා හොඳට ප්‍රතිකාර ටික කරා ඒ වෙලෙම. ඊට පස්සේ මං කිව්වා ඇඩ්මිට් වෙන්න ඕන කියලා ඇඩ්මිට් වුණා. 305 රූම් එකේ තමයි ඇඩ්මිට් වුණේ. ඉතින් අපිට හොඳට සැලකුවා, කෑම බීමද හැමදේම හොඳින් කෙරුණා. ඒ වගේම හස්බන්ඩ් ආපු හැටියට හොඳටම හොඳ වුණා. දවසින්ම පැය 24න් වගේම හොඳ වෙලා ඩිස්චාර්ජ් කර අද වුණා. බෙහෙත් දුන්නා. ඩොක්ටර්ස්ලත් හරිම හොඳයි. කාර්ය මණ්ඩලය ඔක්කොම හරිම හොඳයි. සැරින් සැරේ ඇවිල්ලා ඩොක්ටර්ස්ලා බැලුවා. ඉතින් මට කියන්න තියෙන්නේ කිසිම බයක් නැතුව මේ හොස්පිටල් එකට එන්න. යම් කිසි ලෙඩක් දුකක් තියෙනවා නම් අපේ හස්බන්ඩ් එනකොට ගොඩක් අමාරුවෙන් ආවේ. දැන් හොඳටම වාඩි වෙලා කරලා ඉන්නවා. පයිනුත් හොඳට ඇවිදිනවා. ඒක තමයි මට කියන්න තියෙන්නේ.